යෝ යෝ රුපියල් 200 ඉඳන් බර්ගර් තියෙන සුපිරි ප්ලේස් එකක්. කැමැත්තෙන් හෝ අකමැත්තෙන් පිළිගන්නම වෙන එකක්. මේ කොත්තුව රාමෙන් දෙයියන්ගේ නාමෙන් මේ සවාන පට්ට සැරයි පට්ට රසයි. පළවෙනි වතාව රස නිසයි කිව්වේ මේ කතාව මචං. රුපියල් 1600ක් වුණා මේක මරු වාසියක්. බර්ගර් වර්ග රාශියක්. රෝස්ට් චිකන් බර්ගර් එක තමයි මුල්ම. ඒකේ රස හොඳයි තවම දිවාග තියෙනවා ඇල්ම. රුපියල් 450 ඊළඟ බැල්ම රාමෙන් බන් මේක කන්නමයි ආවේ මන්. ෆස්ට් ටයිම් රස බෙස්ට්මයි රෙස්ට් ටයිම් ඉන් බෙස්ට් වන්. ඒ බර්ගර් එක මාර කොලිටිත් එක්ක දිවට කෙලෙන මාර රසකුත් එක්ක ඒක ඇත්තටම රසයි. රුපියල් 990යි බං. කෝ 200 බන් එක මේ චීස් වැටිලා චිකන් වැටිලා තියෙන්නේ බන් එක මේක රසයි. ඒ වගේම පොකට් එකටත් වාසි ඉවර නෑ. තව තියෙ රෝස්ට් චිකන් විත් පරාත සවානක් ගත්තා. රයිත් එකක් සෝස් එකක් සහ චිකන් ග්‍රේවි එකක් එක්ක 4 පැක්ස් පෝෂන් කොත්තු ගොඩක් තියෙනවා මෙයාලගේ. එක් කොත්තු සවානක් රුපියල් 2500ට රෝස්ට් චිකන් සවානක් තියෙනවා රුපියල් 3600ට ස්පෙෂල් රාමෙන් කොත්තු සවාන රුපියල් 2500ක් විතරයි. මේ තියෙන්නේ රුපියල් 290 සබ්මැරින් එක. පුදුමයි නේද? ඒ වගේම මේක මාර රසයි. ඔයා ඉන්නවනම් බඩගින්නේ විඩාවෙන් මේ කෑම ඔක්කොම මාතර හක්මන පාරේ තුඩාවෙන් SNS Korean restaurant දවල් එකේ ඉඳන් රැ 11 වෙනකම් මෙයාලා විවෘතයි. ඉතින් මේ වගේ රස පිරුණු ප්ලේස් තියනම් ෂැකියට කතා කරන්න ඕනේ. ෂැකියා එනවා එතෙන්ට පෙන්නනවා මුළු ලෝකෙටම. ෆලෝ කරන් යන්න හලෝ..